අද අපි ඔයාලට කියලා දෙන්නේ කම්පියුටරය සකස් කරන්න හැටි. මොකද්ද ගඳකුත් එනවා. ඔව්. යාළුවනේ අද අපි කියලා දෙන්න යන ගෙදරදීම කම්පියුටරයක් හදාගන්න. අපි එනම් මුලින්ම හඳුන්වා ගමු කම්පියුටරේ සාදා ගන්න අවශ්‍ය වන අමතකුණානේ උපාංග. Wait a minute. Who are you? යාළුවනේ මේ අපේ PC එක හදාගන්න අවශ්‍ය වන ප්‍රධාන උපාංගය තමයි මේ තියෙන මදර්බෝඩ් එක. මේක තමයි මදර්බෝඩ් එකට හයි කරන ප්‍රොසෙසර් එක. මේකේ නම තමයි කූලින් ෆෑන් එක. මේක අපි භාවිතා කරන්නේ ප්‍රොසෙසරේ සිසිල් කර ගැනීමට. මේක තමයි පවර් සප්ලයි එක. මේක අපි යොදාගන්නේ කම්පියුටරය තුල උපාංග වලට විදුලිය ලබා ගැනීමට. මේක තමයි හાર્ඩ් ඩිස්ක් එක. මේකට තමයි දත්ත කබඩා කරන්නේ. මේක තමයි RAM කාඩ් එක. මේකෙන් සිදුවෙන්නේ පරිගණකයේ මතකයේ රඳවා ගැනීම. මේ තියෙන VG කාඩ් එක. මේකෙන් එන්නේ මොනිටරේ ග්‍රැෆික් ලබා ගැනීම. මේක තමයි DVD ප්ලේයර් එක. මේකෙන් අපිට DVD රීඩ් කිරීමට හැකියාවක් ඇත. හරි යාළුවනේ දැන් අපි බැලුවා කම්පියුටරේ අවශ්‍ය ද්‍රව්‍ය ටික. ඒවා සකස් කරන ආකාරය වීඩියෝ එකෙන් බලමු. ඔයාලා කලින් වීඩියෝ එක දකින්න ඇති කම්පියුටරේ අවශ්‍ය වෙන උපාංග ටික. හරි දැන් අපි ඒවා එකලස් කරගන්න. යාළුවනේ මේ RAM පටිය මේ කහ පාට තීරුවක් වගේ තියනවා නේද? ඒ තීරුව මේ තැඹිලි පාටයකට මෙහෙම කරලා සෙට් කරලා මේ පියන් වගේ කැලයක් තියෙනවා. ඒක මෙහෙම වහගන්න ඕනේ. ඒකත් එහෙම තමයි කරන්න තියෙන්නේ. ඊටම සෙට් කරගන්න. යාළුවනේ මේක නම ප්‍රොසෙසරේ. මේක අපි දැන් සෙට් කරන විදිය බලාගමු. මෙන්න එහෙම යාළුවනේ මේ වගේ එකක් තියෙන්න ඕන වල. මේක මෙහෙම ක්ලිප් එක ඇරලා මේක මෙහෙම උස්සන්න ඕන. මේ කැලි දෙක ගානට සෙට් වෙන්න ඕනේ යාළුවනේ මේ හරියට. ඊට පස්සේ මේ ආකාරයට වහගන්න. යාළුවනේ ෆෑන් එක මේ යාළුවනේ කූලින් ෆෑන් එක මේ මුට පිස්සු. එන හතරක් තියෙනවා යට. ඒ හතර හිල් අතරට ප්‍රොසෙසර් එක ආපු දැන් හිල් හතරක් මේ යන ටික තද කරගන්න ඕනේ. හරි. අපි දැන් කූලින් ෆෑන් එක සෙට් කරා. ඔයාලා මේ වගේ ක්ලිප් එකක් ගන්න දැනක් ඇති. ඒක මේ කූලින් ෆෑන් එකේ ක්ලිප් එක ගන්න. ඔව් එහෙම තමයි. අපි දැන් මේ පේන ඇති ඔයගොල්ලන් මේ ක්ලිප් එක හරියටම තදට හයියට කරලා තියෙනවා. දාගෙන තියෙනවා. ඔයගොල්ලෝ දාගන්න එහෙම තදට. ආර පේනද guys මේ නිහන ගලවලා මාරු කරලා හයි කරගෙන. ඒ තියෙන guys කේසින් එක බරයි චුට්ටක් මේක ඇඹරිලා වගේ වලට පේන ඇති. දැන් අපි පවර් සප්ලයි එක සෙට් කරගමු. අපි දැන් තමන්ගේ ටෙක්නොලොජිය යූස් කරන්නේ ජමතුයි කිමාසුයි. කරන්න යන්නේ පවර් සප්ලයිස් එක මේ බරු කොහෙන්ද නම යූස් කරන්නේ මේ මෙයාගෙන් දැනගන්න. ටෙක්නොලොජිය guys අපි යන ටික සෙට් කරගෙන ඉවරයි. guys අපි යන ටික සෙට් කරලා හොඳට හයියට සෙට් වෙලා තිනවා. බාගිට එහෙම සෙට් කරන්න එපා. ඔන්න දැන් අපි මදර්බෝඩ් එක සෙට් කරමු. guys චුට්ටක් පැත්ත වැරදුනා. ටෙක්නොලොජිය. හරි guys අපි මදර්බෝඩ් එක හරියට සෙට් කරගත්තා. guys මුටේ දැන් යන ටික ගන්න යන ටික තමයි සෙට් කරන්න යන්නේ අපි. දැන් මේ යන වර්ගේ තමයි guys අපි මදර්බෝඩ් එක සෙට් කරලා දාන්නේ. ටෙක්නොලොජි මල්ලි. ඔකේ. ගන්න බන් දුන්නේ නැහැ නේ. මෙයානේ තමයි එකම නේ. හරි guys අපි දැන් හරි මේකේ මතකේ රඳවා ගන්න විතරයි පුළුවන්. කතා කරන්න බං බොරු කියන්න එපා. මේ තියෙන guys hard disk එක ඔයාලා ඉස්සෙල්ලා මුලදී මතක ඇතිනේ. අලා අනිවාර්යෙන් විතරයි. බුජු ගාලා කරකෝ. බුජු කුචු. හරි ඒකත් හරි. එන අතරම හයිට් කරන්න ඕනේ. DVD රෙකෝඩර් එක අපි සෙට් කරගන්න යන්නේ යාළුවේ. හරි ගාන්න පැත්ත දාන්න ඕනේ යාළුවේ පිටිපස්ස අර කේබල් ගන්න ඕනේ. හරි යාළුවේ ඒක සෙට් කරා. guys මේ තියෙන VG කාඩ් එක මේ කහ පාට ගත්තේ ඒකෙත් ගහන්න. යාළුවනේ ඒක කහ පාට පැත්තේ මදර්බෝඩ් එක සෙට් කරලා තියෙන එක දාන්න ගන්න ඕනේ. හතර සෙට් කරගන්න ඕනේ යාළුවනේ. ගැලවෙන්නේ නැති විදිහට VG කාඩ් එක සෙට් කරා. අන්තිම පියවර තමයි වයර් ගැස්. ඒකේ නම තමයි 24 පින් එක. ඒක ගන්න ඕනේ යාළුවනේ මදර්බෝඩ් එකේ තියෙන සුදු පාට කොටු වගේක් ඒකට ගන්න ඕනේ. ඒ සුදුයි කළුයි විතරක් ගිහලා තියෙන පොඩි වයර් එකක් තියෙනවා. ඒ යාළුවේ ෆෑන් එකේ එහා පැත්තේ තියෙන සුදු පාට කොටුවක්. ඒක ෆෑන් එක ළඟ එකක් සෙට් කරගත්තා. සුදු පාට කොටුව. ආඩ් එකට පවර් එක දෙන්න කියලා හයියෙන් කියපන්. ඔන්න යාළුවනේ අපි ඒකත් සෙට්
සෙට් කළා යාළුවනේ. ඒක සෙට් කළා. DVD player එකට power එක දෙන්න ආයි යන්නේ. මේ යාළුවනේ අපි SATA cable ගන්න යන්නේ. මෙතන නෑ. guys මේක hard එකේ clip එක යාළුවනේ දැන් අපි කම්පියුටර් හදලා ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු. මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? පල්ලෙන් කමෙන්ට් කරන්න. ඕගොල්ලෝ තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.